සම්පූර්ණවම නිවන් දකිනවා. ජීවිතේ වැඩි කාලයක් දින පහේම වැඩි කාලයක් අපි වෙනවා. ඉතින් එතකොට හැමෝම එක්කම නා වෙලා බුද්ධත්වයේ අපේ රාජ්‍යය ගන්න තමා අපි උත්සාහ කරන්න ඕනේ. මම හිතනවා මේක මේ වගේ දේවල් ඒ ඒ සහෝදරත්වය වැඩි දියුණු කරන්න ඉතාම උපකාරී වෙනවා කියලා. ඉතින් එම නිසා අපි මේ ඒ අදහසින් පටන් ගත්ත මේ කාර්යය ඒ විදිහටම කරගෙන ගිහිල්ලා ඒ සහෝදරත්වය රැකෙන විදිහටම ඉතිරි යන්නත් හැකි වෙනවා කියලා බලාපොරොත්තු වෙනවා. මම මගේ. බොහොමත් ස්තුතියි සම්මානතුමනි. ඊළඟට මම ගෞරවයෙන් ආරාධනය කරනවා විනායක නිලධාරී අසිල් මහතාට වචන ස්වල්පයක් ඔබ වහන්සේ. ඒ අකලොත් මහතාට මගෙන් අවසරයි. සහෝදර සේවක මහත්මයා, ඇත්තටම සතුටුයි මේ වගේ එකක් සංවිධානය කරපු අපේ තිළිණ මහත්මයා, ජයලත් මහත්මයා, නිශාන්ත මහත්මයා එකතු වෙලා මම හිතන්නේ මම සේවයට ආපු කාලය ඇතුළතත් මෙහෙම සංවිධානය පළවෙනි වතාවේ මම අසන්නට. ඉතින් ඇත්තටම සතුටුයි, මොකද අපි මේ අංශ විදිහට එක තැන් තැන් වල සමහරට වැඩ කරන්නේ, සමහරට අපි රාජකාරි වල තියෙන සමහරට පොඩි පොඩි ප්‍රශ්න එනවා. නමුත් අර සේවක සුහදතාවය තියෙන අපේ කට්ටිය අතර බැඳීම් ඇති වෙන සුහදත්වය තියෙන මේ වගේ ඒවා සංවිධානය කරන එක ඇත්තටම වටිනවා. මේ ඉතින් මේ මම ප්‍රාර්ථනා කරනවා මේ වගේම අපිට හැම අවුරුද්දකම කරගෙන යන්න ලැබේවා කියලා. විශේෂයෙන්ම අපේ තියෙනවා අපේ ගණන් ගුරුප් එක. ඒ වගේම පැමිණෙන සියලු දෙනාටම මම ස්තුතිවන්ත වෙනවා අපි කෙටි දෙකක් විදිහට එකතු වෙන එක. බොහොම ස්තුතියි. අංශ විදිහට අපි සේවය කරද්දී විවිධ හැලහැප්පීම්, ගැටලු, ප්‍රශ්න අපි ඒක තමයි අපි සේවය කරන්නේ. ඒ කිසිවක් අපි පෞද්ගලික ජීවිතේ නෙවෙයි, සියලු දේ රැකියාව සඳහා. ඉතින් අපි ඒ සියලු දේවල් ගැන කියලා අද දින මේ අවස්ථාවේ මෙතනට ඇවිල්ලා ඉන්නේ අපි විනෝද වෙන්න. ඒ නිසා අපි සියලුම පරිසරයෙන් නිදහස් මේ අවස්ථාව අපි විනෝද වෙන්න කියලා මම යෝජනා කරනවා. ඒ වගේම මම ගෞරවයෙන් ආරාධනය කරනවා වසර 30කට පමණ සේවා කාලයක් අප ආයතනයේ සපයලා නොබෝ දිනකින් අපි අතරින් විශ්‍රාම යන ඒ අපේ ජ්‍යෙෂ්ඨ සහෝදරයා, අපේ හිතවතා, බොහෝ වෙලාවට අපිට උපදෙස් දීලා අපිව අපිට මෙහෙම කරපන් මල්ලි, මෙහෙම කරපන්, මේ විදිහට යමන් ඉතින් අපිට උපදෙස් දුන්නු මේ ගෞරවනීය ඒ චරිතය, ආදරණීය චරිතය. මම එතුමාට ආරාධනය කරනවා රෝහිත සිරි කුමාර මහත්තයා, ඔබට මේ ගෞරවය ආරාධනය වචන සපයන්න. සුබ උදෑසනක් සියලුම දෙනාට. ක්‍රියාකරන කළමනාකාර සංගමන මහත්මයා ඇතුළු මේ මහත්මයා වෙනුවට ඉවැරට මහා දයාබර සහෝදර අවසරයි. ඇත්තටම අපි ජීවිතේ ජීවත් කරනවා වඩා ජීවිතේ විඳවන්න මෙතන ඉන්න මේ කිසිම කෙනෙක් සූදානමක් නැති වෙනවා. අපි යම් විටක අපේ පවුලේ මිදිලා අපේ ළමාගේ සතුට විඳින ඒ වගේම අපේ වැඩිහිටි කාලය අපි සමනවා. ඒ අතරතුර අපි නොයෙකුත් සමාජයේ පරිපාලනයක් එක්ක සමාජයේ අපේ ජීවිතය මේ ජීවිතේ ජීවත් කරන විවිධ මිනිසුන් වශයෙන් අපි හැමතිස්සෙම හිතන්නේ යහපත් පුරවැසියෙක් වශයෙන් රට ජාතියට ණය ගැති මිනිසෙක් වශයෙන් අපේ ජීවිතේ යථාර්ථවාදී දේවල්. ඒ අපි මේවා කාරණේ මං හිතන්නේ දෙමාපියන්ගේ සහෝදරයන්ගේ යහම අපි වැඩිපුරම කාලයක් ගත කරන්නේ අපේ ඒවායින් කාලේ. මං හිතන්නේ අපේ සේවා ස්ථානවල විශේෂයෙන් අපටත් වඩා අපේ මේ ගෙවල් වල තියෙන ප්‍රශ්න සියලුම දේවල් අමතක කරලා තමයි එන්නේ. මොකද ආපුවහම ඊළඟට සියලුම ප්‍රශ්න තමයි මට තමයි. ඒ වගේම තමයි අනිත් සේවක මහත්මයා. මේ ප්‍රශ්න ගොඩ දාගත්ත තම හිතවතුන් රාජකාරියට ආවම රාජකාරී ස්ථානය තුළ යහපත් පැවැත්ම, ඒ වගේම මානසික බිඳවැටීම් සිදු වෙනවා නම් ඔවුන්ගේ ජීවිතේත් යම්කිසි තත්ත්වයකට මුහුණ දෙනවා. අන්න ඒක නිසා මේ සමාජයේ විශේෂයෙන් කතා කරන මම විශේෂයෙන්ම කුඩා වයසේ ඉඳලා මං හිතන්නේ මට ඒ වයස අවුරුදු 9 පටන් ජාතික වේදිකේ ක්‍රීඩකයෙකු වශයෙන් වගේම සමාජයේ නොයෙකුත් තාන්න මාන්න දරමින් මහජන නියෝජිතයෙකු වශයෙන් අපි රාජකාරී කටයුතු කරා. සමාජයේ ඉහළම තැන තමයි මගේ පළවෙනි රාජකාරිය මං දායක වුණේ. ගුරුවරයෙක් වශයෙන් අවුරුදු එකහමාරක සේවා කාලයක් ගෙවලා අධිකාරි හිටපු ජනාධිපතිතුමියක් එක්ක තමයි මම රාජකාරී කරන්න ලැබුණේ. එතන ඉඳන් ඒ ආණ්ඩුකාරවරු, ඒ වගේ විනිශ්චයකාරවරු, ඇමති වගේ විධායක නිලධාරීන් සමග වගේ සියලුම දෙනා එක්කලා අපි රාජකාරී කටයුතු කරනවා. ඒ රාජකාරී කටයුතු කරද්දී මේ පැන නැගෙන ගැටලු සියලුම පොදුයි අපේ පවුල අපේ සේවා ආයතනයටත් පොදුයි. අන්න එහෙමනම් ඒ සේවා ආයතනයේ යම්කිසි තෘප්තිමත් භාවයක් රැක ගැනීමට අපි හැමතිස්සෙම උත්සාහ කරන්න ඕනේ. මොකද මේ සමාජය ඇඟිලි පහ වගේ අපි හැමෝම එක තැනක නෑ. එකම අධ්‍යාපන මට්ටමින් එකම විභාග පාස් කරලා ගියත් අපි පුද්ගලයන් එකිනෙකට එක්කෙනෙක් වෙනස් වෙනවා. ඒ නිසා ඒ සමාජයේ මේ දුරස් වෙන භාවය විශේෂයෙන් අපේ ආයතනය ගත්තාම පරිපාලනය, එහෙම නැත්නම් ගරාජය, ස්ටෝස් එක, ආරක්ෂක අංශය, ක්‍රියාකරන අංශය, එහෙම නැත්නම් තත්ත්ව පාලන අංශය, මේ නොයෙකුත් දේවල් නොයෙකුත් ආකාරයට බෙදෙනවා. මං හැමතිස්සෙම මං හිතන්නේ අපේ ගමනාගාරතුමා සමග අපි එකට මේ ගුවන් කාලය මේ අපි එදා ඉඳන් උත්සාහ කළේ මේ හැම කෙනෙක්ම අපේ විතරක් එක ගේන්න එක ජනපද වශයෙන් එකට බැඳලා එකට ගියා. ඒ නිසා අපි විශේෂයෙන්ම ප්‍රශාන්ත මහත්තයා අපි නැත්නම් මහත්තයා ඒ කාලේ ඉඳන් මේ කරපු දේවල් වල ප්‍රතිඵල අද ලැබිලා තියෙනවා. මොකද අපි මේ වෙලේ කරන්න බැහැ කියන දේවල් හැමතිස්සෙම කරලා පෙන්නලා තියෙනවා. අවුරුදු උත්සව කළා, දාන සංවිධානය කළා, පැන්සල් දුන්නා, විනෝද චාරිකා සංවිධානය කළා, මම මකුල උත්සව කටයුතු දායක වුණා. ඒ වගේම අධ්‍යාපන කටයුතු වලට සම්බන්ධ වෙලා උදව් උපකාර කළා. ඒ වගේම උපසාධන කටයුතු, ගෙවල් හදලා දුන්නා. අසරණ රෝගීන්ට උදව් උපකාර කළා. ඒ වගේ අපි මේ සේවය අපි උපේන අන්‍යයන්ට වඩා වැඩි මනුස්සයකින් මනුස්ස අගයක් තියෙන දේවල් අපි කරලා තියෙනවා. අන්න එහෙම කොටසක් තමයි දැන් ඉන්නේ. ඉතින් ඒ වගේම අපි විශේෂයෙන් පෞද්ගලික මම හැමතිස්සෙම මේ නිශාන්ත මහත්තයාලට මිලින්ද මහත්තයාලට වෙනන්නේ අපි කතා කරන්නේ මොකද ඒ ඒකරාශී කරගෙන අපි මේ කටයුතු කරමු. කවදා හරි මේක අත්හැරලා යන්න වෙනවා. ආන් ඒගොල්ලෝ අපිට ඉතිරෙන කවදා හරි මනුස්සයෙක් අපේ අනිවාර්යයෙන් පැන නැගිලා නිදහස විතරයි. ඉතින් ඒක නිසා තමයි මට අද මේ කැමති සියලුම අනුකූල මහත්තුන් සුහදව හිත යටින් හෝ සිනහ වෙන සිනහ වෙලා එකට ඉන්න පුළුවන්. මොකද මුවින් එකක් කියලා සිනහ වෙලා අදවත් පුරවාගත්ත මේ කියන දෙයක් අපි ළඟ ඉතුරු වෙලා තිබුණේ නෑ. අපි ඔක්කොම අපේ සහෝදර කැලක් වශයෙන් තමයි ඉන්නේ. අපි ගරු කරන්නාට ගරු කරන ගමන්, පිළිය යුත්තාට පිළිය යුතු ගමන්, අපේ විය යුතු අවශ්‍යතා අපේ යුතුකම් මනාව ඉෂ්ට කරන්න අපි උත්සාහ ගන්නවා. අන්න ඒකයි අපේ ශක්තිය. ඒකයි අද අපි මෙතන එකතු වෙලා තියෙන්නේ. එහෙමනම් අපි විනෝද චාරිකා 9ක් විතර දැන් ගියා. මෙතන ඉන්න බහුතරයක් එකට එකතු වෙලා තියෙනවා. මේ පළමුවෙනි අදියර අපි ගැහුවා. අපේ ක්‍රියාකාරකම් කළමනාකරණ අද වෙනකොට අපේ වැඩි ටිකක් තියෙන අනිත් අය කණ්ඩායම අපි ඒ කාලේ යන්න බැරි ඒ උතුරු නැගෙනහිර මුදා යන්නට පස්සෙ තමයි අපි දවස් 3-4 මේ යාත්‍රාවේ ඒකේ ඉන්න අපි මේක පුරුදු පුහුණු කළේ. අපිට ඒකට ශක්තිය ධෛර්යය දුන්නේ දේශපාලනය අපි විශේෂයෙන්ම අද මේ අපේ ඉන්දියා හිතවතෙක් මේ කාලේ ඉන්නේ මම හිතන්නේ ලංකාවේ නෑ. අපි ඒ වගේම උතුරු නැගෙනහිර ප්‍රදේශවල ඉන්න අපි මේ සම්බන්ධතාවය මේ සහයෝගය දැන් ඒක නිසා මං හිතන්නේ අද හිතලා බැලුවොත් අපට හොඳ කළමනාකාරයෝ ඉන්නවා. ඔවුන් දන්නයි ඔවුන්ට කරන්න ශක්තිය තියෙනවා, හැකියාව තියෙනවා. ඒ නිසා මේක අපි එකට ගත්තොත් අපේ මේ තියෙන සියලුම ප්‍රශ්න නිරාකරණය කරගෙන අපට එක වැලක් එක දැක්කක් මේ අපිව මේ අවස්ථාවේ අපේ නියෝජ්‍ය කළමනාකාරතුමා ඇතුළු අපේ සහෝදර සියලු පිරිසක් වෙනවා. අපි ඔවුන්ට ඉතාම ආදර ගෞරවයෙන් පිළිගන්නවා. ඉතින් අපට අපේ හැකියාව ගන්න පුළුවන්. එහෙමනම් මම හිතන්නේ මං කතා කරලා ටිකක් වැඩි කරන්න. නමුත් මගේ අද ගුවන් දෙරළ අංශයේ ඒ වගේ අවස්ථාවල ලැබෙන සමහර විට අවසාන අවස්ථාව වෙන්න පුළුවන්.. මීට පෙර අපේ පී.ඒ. කමලසිංහ මහත්තයා ඒ සභාවේ ප්‍රශ්න කරන්න උනේ මට. ඊට පස්සේ පී.ඒ. හිටියේ මගේ සේවයේ කියලා. ඉතින් කොහොම ලෙස හෝ අපි මේ කාරිකාව දැන් ආරම්භ කරපු මේ ගමන නැවතත් මේ කාරිකාව රටේ කරගෙන යන තත්ත්වයක් බව මැනගලා මෙවැනි අමරණීය අවස්ථාවක් ළඟා කර දීමට උදව් කළ සංවිධානය කළ විශේෂයෙන්ම නිකාන්ත ජයලත් පිළින යන සහෝදරවරුන්ට ස්තුතිවන්ත වෙනවා. ඒට මේ අවස්ථාවේ එදා සිටන් මේ යටින් තියෙන උපරිම සහයෝගයක් දීලා ඒ ශක්තිය එක්රාශි කරලා අද මෙවැනි අමරණීය අවස්ථාවක් එක්රාශි කිරීමට ශක්තිය ධෛර්යය ඒ කාර්යාලයේ අපිට සියලු දෙනාම අවශ්‍ය ලබන කළමනාකරන මේ මහත්තයා මේ කළමනාකරන ඒ කැපවීම අද මේ වෙනකන් ගෙවල් වල නොයෙකුත් රාජකාරී සියලු දේ කරලා අප සමග අප කරගත්ත සියලුම සහෝදර විනායක මහත්මතුන්ට අපි සහෝදර මහත්මතුන්ට නැවතත් පිළිගැනීම ඔබට ජයෙන් ජය වේවා. මෙවැනි අමරණීය අවස්ථාවක් නැවතත් වැඩම උදා වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන මම නිහඬ වෙනවා. බොහොමත් ස්තුතියි. බොහොමත් ස්තුතියි රෝහිත සිල්වා මහත්මයානි. මේ අවස්ථාවට සැබැවිනි අපේ නියෝජ්‍ය කළමනාකාර මංජුල රණසිංහ මහත්මයා ඉතා ආදරයෙන් පිළිගන්නවා. ඒ වගේම ශබ්ද බලපාන කටයුතු සඳහා අද දායකත්වය වන BBL Lakshman Bandara මහත්මයා, sorry BBLW Lakshman Bandara මහතා අපි ආදරයෙන් පිළිගන්නවා. ඊළඟට මම ඉතා ගෞරවයෙන් ආරාධනය කරනවා මංජුල මහත්මයාට වචන ස්වල්පයක් කිරීමක් යන්න. මං හිතන්නේ මේක මං හිතන්නේ හොඳ ආරම්භයක් වෙයි කියලා මං හිතනවා. අපේ මේක ගෙදරම ක්‍රියාත්මක කරද්දී අපේ අතේ තියෙන මං හිතන්නේ සම්බන්ධයක් ගොඩක් වැඩි වෙයි. මේ වගේ දේවල් වලින් තමයි මේ ඒ වෙනකොට තියෙන සම්බන්ධතාවය වැඩි වෙන්නේ. මේක ඇත්තටම මේ එක. ඒක හොඳ දෙයක්. ඉතින් මං හිතන්නේ මේ දවස්වල අපි හොඳටම එක් වුණා ඒ විදිහට. මොකද මේ අද අනිවාර්යයෙන් විදිහට මේ අපේ හරි අමාරු දවසක් කරාගන්න. සමහර එක දෙක දවස් තුනක් කරනවා සාමාන්‍යයෙන් වැඩ යනවා. හැබැයි හැමෝම මේ අවස්ථාවේදී මගේ පෞද්ගලික දේවල් පස්සේ කළා. මේ අවස්ථාවට සහභාගී වෙලා මං ඉතින් ඇත්තටම ඒ වෙනුවෙන් ඒ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේක අපි අවස්ථාවක් කරගන්නවා අපේ රොහන් මහතා සහ රෝහිත් මහතා. මේ දෙන්නගේ සම්බැඳීමක් අපි මේ මම ඒ කියන්නේ ඒක අමතරව මේක නිකන් රිහර්සල් එකක් වගේ අපි ඒක රිහර්සල් එකක් වගේ තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම ඇත්තට කතා කිරීම බලාපොරොත්තු වෙන්නේ නෑ. අපි දැන් හොඳට එන්ජොයි කරමු. ඒක තමයි මම කියන්නේ. එහෙනම් බොහොම ස්තුතියි. බොහොමත්ම ස්තුතියි මේ වෙනුවෙන් ඊළඟට මම Bluetooth connected. ඉතා ගෞරවයෙන් ආරාධනය කරනවා වසර 25කට අධික ප්‍රමාණයක් අප ආයතනයේ අපිත් එක්ක සේවය කරපු මං හිතන්නේ නෑ කියන වචනේ නෑ මං හිතන්නේ වැරදි. යන් කිව්වම ඔහු ලෑස්ති වුණ වෙලාවට අපිට මෙතන මාර විදියට බොහෝ වෙලාවට සහෝදරයෙක් බොහෝ වෙලාවට තාත්තෙක් වගේ අපිව බලාගත්ත කෙනෙක් මං වැරදි. මං ඉතා ගෞරවයෙන් ආරාධනය කරනවා බොහොම වචන ස්වල්පයක් ඉදිරිපත් කරන්න. රොහාන් මාලික කෑල්ලක් තියෙනවා. මාලික අපේ වික්‍රම මහත්තයාට ඉතා ගෞරවයෙන් ආරාධනය කරනවා. ප්‍රතිපක්ෂයේ කළමනාකාර නියෝජ්‍ය කළමනාකාර සහෝදර. සේවක මහත්මයන්ගෙන් අවසරයි. මම දැන් පැමිණීම ගැන සමාවෙන්න මෙවැනි උත්සවයක් සංවිධානය කරපු සංවිධායක මණ්ඩලයට ප්‍රථමයෙන් මා ස්තුතිවන්ත වෙනවා. ඉදිරියට මෙවැනි දේවල් කරන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මා හොඳ කතිකෙක් නෙමෙයි. Bluetooth හැමෝටම සුබ disconnected. අනාගතයක් කියලා මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. සැබෑ කතිකයෙක් නොවුනත් ඔබ අප වෙනුවෙන් මේ ප්‍රකාශ කළ වචනය අපිට මහා වැවක් ලෙස අපිට දැනෙනවා. බොහොම ස්තුතියි. අපේ සහෝදරයා රොහාන් අපේ මහතා. ඊළඟට අපි මේ සංවිධානය කරද්දී තිබුණා මොකක් හරි සිහිවටනයක් දෙමු කියලා අදහසක්. ඒ විදිහට අපි ඒක ලෑස්ති කරගත්තා. මේ අවස්ථාවේ විශේෂයෙන්ම පැමිණි සියලු දෙනා පිළිගන්නවා. සුව පහසු විදිහට අසුන් ගන්න ලෙස මම ආරාධනා කරනවා. ඒ අනුව අපි ඔබ වෙනුවෙන් පුංචි සිහිවටනයක්, ඒක මං හිතන්නේ ලොකු මුදල වැය කරලා හදන දෙයක් නෙමෙයි. පුංචි සිහිවටනයක් මතක සටහනක් විදිහට ඔබ වෙත දෙන්නට අපි යෝජනා කරා. ඒ අනුව අපි ඔබ වෙනුවෙන් පුංචි ත්‍යාගයක් සූදානම් කරලා තිබෙනවා. මං ඉතා ගෞරවයෙන් ආරාධනා කරනවා. නිතර දකින සුපුරුදු දසුන රුවන් යානයක් නැවතත් අපිට දැర్శණය වෙනවා. ඉතින් මං ඉතා ආදරයෙන් ආරාධනා කරනවා අපේ කළමනාකාරතුමන්ට මෙම සිහිවටනය එක් එක් අයට ප්‍රදානය කරන්න අපිත් එක්ක සහභාගී වෙන්න කියලා. පළමුවෙන් අපි එතනින් පටන් ගමු අපේ රුවන් මහත්තයා. සමීර අයියා. දැන් පොල් මහත්තයා ඔබට තියෙනවා සිහිවටනයක්. අපි මේ දවස මතක හිටින්නට පුංචි සිහිවටනයක් නිර්මාණය කළා. රජු මහත්තයා. හසෙන් මහත්තයා. පරක්කු වෙලා මහත්තයා මිලන් මහත්තයා ඊළඟට. මිලන් මහත්තයා ඊළඟට ඔබයි සහභාගී වෙන්න. මත්තල නියෝජනයේ සේනානායක එන්න කුරුප් මහත්තයා එන්න එන්න ඔබගේ අවස්ථාව ලබා ගන්න. පුංචි සිහිවටනයක් අද දවස ඔබට මතක හිටින්න එන්න රොහාන් අයියා එන්න අපේ නිශාන්ත මහත්තයා කොහොම වෙන්නේ? බොහොමත්ම ස්තුතියි කළමනාකාරතුමනි. මම ඊළඟට අපේ මංජුල මහත්තයාට ගෞරවයෙන් ආරාධනය කරනවා. නිශාන්ත මහත්තයා එන්න. නිශාන්ත මහත්තයා ඔබගේ අවස්ථාව ගැන. මීළඟ බොහොම ස්තුතියි නියෝජ්‍ය කළමනාකාරතුමනි. ඊළඟට මම හසින්ද මහතාට ඉතා ගෞරවයෙන් ආරාධනය කරනවා මේ ශ්‍රී වටනයක් ප්‍රදානය කරන්නට. බොහොමත්ම ස්තුතියි මහත්මයා මහාචාර්ය. නැවතත් සියලු දෙනාම ප්‍රෝග්‍රෑම් එකට ආරම්භ කරලා සිටිනවා. ඔබ සියලු දෙනාටම තුට්ටුවක් ලැබුණාද? හරි. හරි. ගමුගේ EPF එක EPF සේවාංකය ලියන්න තුට්ටුවක් ලබා දුන්නා. ඒ තුට්ටුව නෑ නෑ. ඊළඟට අපි පොඩි ඉඳ සූදානම් කරලා තිබෙනවා. ඒ සඳහා ඔබට ලබා දුන්නා තුට්ටුවක සටහන් කරන්නට ඔබගේ සේවාංකය සියලු දෙනා මේ අංකය සටහන් කරා නම් අපි දිනුම් ලැබීමේ කටයුත්ත ආරම්භ කරනවා. හරි. මම ඊළඟට ගෞරවයෙන් ආරාධනය කරනවා අපේ කළමනාකාර සමාජයේ ත්‍යාගය ප්‍රදානය කරන්නට අපේ නිශාන්ත මහතාට ඔබ ත්‍යාග ප්‍රදානය කරන්නට මම ඉතා ගෞරවයෙන් ආරාධනය කර සිටිනවා. මම හිතන්නේ මේ වෙනකොට සියලු දෙනාම තමන්ගේ සේවාංකය සටහන් කර අවසానයි. එහෙනම් අපි දිනුම් ගැනීම සිදු කරන්න යන්නේ. ඒ වාසනාවන්තයා කවුද කියලා බලමු. ආ. කවුද බලමු වාසනාවන්තයා? 15 835. ජයග්‍රාහකයා වාසනාවන්තයා අද දිනේ ඒ ජයග්‍රහය පිළිබඳව ඔෆිස් එකට නැද්දා ඔෆිස් එකට නැද්දා අපි විරුද්ධයි. බොහොමත් ස්තුතියි මේ අවස්ථාවට සහභාගී වුණාට. දවසේ වාසනාවන්තයා අපි ප්‍රධාන කාර්යාලය අපේ පරිපාලන කාර්යාලයෙන් බිහි වුණා. ඊළඟට යෝජනාවක් තියෙනවා ඔබ කිසි ප්‍රත්‍යාව දක්වන්නේ නැහැ සියලු දෙනාම එකතු වෙලා ග්‍රුප් ෆොටෝ එකක් ගමු කියලා. ඒ සඳහා රෝහිත් කියන්නේ ග්‍රුප් ෆොටෝ එක ගන්න එහෙනම් ග්‍රුප් ෆොටෝ එක අරන් යමු..